මා ඔබත් සමග සාකච්ඡා කරමින් ඉන්නේ ආයතනයේ රැකියාවක් වඩාත් කාර්යක්ෂම හා සඵලදායී ලෙස ඉෂ්ට කරගන්නට සුදුසු අයදුම්කරුවන් තෝරා ගැනීම සඳහා භාවිතා කරන ක්‍රම. මෙතනදී මම සාකච්ඡා කරන්න උත්සාහ කරන්නේ තවත් එක් තෝරා ගැනීමේ ක්‍රමයක් පිළිබඳව. විභාග. ජනප්‍රිය ක්‍රමයක් අයදුම්කරුවන් තෝරා ගැනීම සඳහා. බොහෝ විට බොහෝ රාජ්‍ය ආයතන තමන්ගේ පරිපාලන නිලධාරීන් විදුහල්පතිවරුන් එහෙම නැත්නම් ගණකාධිකාරීවරුන් ආදී ශේෂ්ත්‍ර සඳහා වඩා සුදුසු යෝග්‍යතම පුද්ගලයන් බඳවා ගැනීමට භාවිතා කරන්නා වූ ක්‍රමයක් ලෙස මෙය හඳුන්වන්නට. මෙතන විතරක් නෙමෙයි. සමහර පෞද්ගලික ආයතනවල පවා මෙම විභාග පවත්වනවා. තෝරා ගැනීමේ ක්‍රියාවලියේ එක් අංගයක් ලෙස එකම අංගය ලෙස භාවිතා වෙනවා අඩුම තරමින් මින්පසු එක සම්මුඛ පරීක්ෂණයකටවත් කැඳවීමක් සිද්ධ වෙනවා. විදේශ සේවා විභාග වරම් බලන්න පරිපාලන විභාග මෙහිදී විශාල බර තැබීමක් මේ විභාග වලට කරලා තියෙනවා. මේ කොටස යටතේ මම ඔබත් එක්ක සාකච්ඡා කරනවා මොනවද මේ විභාග? පවත්වන්නට හැකි විභාග මොනවද මේ යටතේ? උදාහරණ කීපයකුත් ඔබත් එක්ක සාකච්ඡා කරලා ඒ විභාග වල අරමුණ මොකක්ද කියලා කියන්නත් මම බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ මම ඔබත් එක්ක සාකච්ඡා කරනවා මෙම තෝරා ගැනීමේ ක්‍රමයක් ලෙස විභාග ක්‍රමයේ පවත්නා වාසි අවාසි. කබ්බ කළමනාකරුවෙක් ඔබ දැනගෙන සිටින්නට ඕන මේ හරහා අයදුම්කරුවන් තෝරාගත හැකි බව. එමෙන්ම ඔබ තුල අවබෝධයක් තියෙන්න ඕන මොනවද වාසි අවාසි කියන එක. මේ ටික තමයි මේ යටතේ මේ විභාග ක්‍රමය කියන යටතේ ඔබත් එක්ක මා සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. බොහෝ විට මේකට පාවිච්චි වෙන තවත් වචනයක් තමයි පොදුවේ භාවිතා කරන වචනයක් තමයි සේවා නියුක්ත විභාග. සේවා නියුක්ත විභාග. අදාළ රැකියාවේ කාර්යයන් රාජකාරී සහ වගකීම් සාර්ථකව ඉෂ්ට කරගන්නට පුළුවන් යෝග්‍යතම පුද්ගලයන් තෝරා ගැනීම සඳහා පවත්වන්නා වූ විභාග සේවා නියුක්ත විභාග. මොනවද මේ විභාග වර්ග අපිට පාවිච්චි කරන්නට පුළුවන්? වර්ග වශයෙන් කියනවා නම් ඥාන විභාග, එහෙම නැත්නම් knowledge test, අභියෝගතා විභාග, aptitude test, කාර්යඵල ප්‍රායෝගික විභාග, practical test, ප්‍රවීණතා විභාග, proficiency test, and මනෝවිද්‍යාත්මක විභාග, psychological test. විභාග වර්ග රාශියක් තියෙනවා. මානව සම්පත් කළමනාකරුවා හැටියට ඔබට හැකියාව තියෙන්න ඕන අදාළ අයදුම්කරුවන් තෝරා ගැනීම සඳහා පැවැත්වීමට සුදුසු යෝග්‍යතම විභාග ක්‍රමය හෝ ක්‍රම තෝරා ගැනීමට. එහෙම නැතුව මෙතන විභාග වර්ග රාශියක් තිබුණා කියලා මේ සියල්ලම ඔබට භාවිතා කිරීමේ යෝග්‍යතාවයක් නැහැ. එහි සඵලදායී බවකුත් නැහැ. ඒයින් කාර්යක්ෂම වෙන්නෙත් නැහැ ඔබේ ක්‍රියාවලිය. ඔබ බලාපොරොත්තු වෙනා වූ සාර්ථක ප්‍රතිඵල ඔබට ලැබෙන්නේ නැහැ. අපි එහෙමනම් දැනගත යුතුයි මොකද්ද ඥාන විභාගයක් කියන්නේ, මොකද්ද අභියෝගතා විභාගයක් කියන්නේ, මොකද්ද ප්‍රායෝගික පරීක්ෂණයක් කියලා කියන්නේ, මොකද්ද ප්‍රවීණතා විභාගයක් කියලා කියන්නේ, මොකද්ද මනෝවිද්‍යාත්මක පරීක්ෂණයක් කියලා කියන්නේ. අපි බලමු එකින් එක අරගෙන ඥාන විභාගය. ඥාන විභාගයක මූලික අරමුණ වන්නේ යම් නිශ්චිත විෂයක් පිළිබඳ ඇති දැනුම පරීක්ෂා කිරීම.
යම් නිශ්චිත විභාගයක් පිළිබඳ ඇති දැනුම පරීක්ෂා කිරීම. විදේශ සේවා විභාගයට මුහුණ දෙනකොට ඔබට ඒ අන්තර්ජාතික සම්බන්ධතා පිළිබඳ ඇති දැනුම පිළිබඳ පරීක්ෂා කරන්නට අවශ්‍යයි. ගණකාධිකාරීවරයෙකු තෝරා ගන්නට විභාගයක් පවත්වන්නේ නම් ඔහුට ගිණුම් තැබීම හා ගණකාධිකරණය පිළිබඳ ඇති අවබෝධය ඔබට පරීක්ෂා කිරීමට අවශ්‍යයි. පොත් තැබෙන්න බඳවා ගන්නවා නම් ඔබට ඔහුගේ පොත් තැබීම පිළිබඳ පවත්නා දැනුම පිළිබඳව පරීක්ෂා කරන්නට අවශ්‍යයි. මේ සඳහා ඔබට විභාගයක් ඥාන විභාගයක් තියන්නට පුළුවන්. අභියෝගතා පරීක්ෂණ පුද්ගලයාගේ බුද්ධිමය හැකියාව තර්කානුකූලව සිතීම විශ්ලේෂණය කිරීම හා තීරණ ගැනීම පිළිබඳ ඇති හැකියාව පරීක්ෂා කරන්නට වෙනවා. විශේෂයෙන් කළමනාකරුවන් බඳවා ගැනීමේදී ඔහුට න්‍යායාත්මක පසුබිම පමණක් තිබීම ප්‍රමාණවත් නැහැ. ඔහුට ඇති වෙන්නා වූ පසුබිම තුල තර්කානුකූලව සිතලා තීරණයක් ගැනීමට ඒ ක්‍රියාත්මක කිරීමට ඇති හැකියාවක් තියෙන්නට ඕන. එහෙමනම් දිනලද තොරතුරු විශ්ලේෂණය කරගන්නට තර්කානුකූලව අදාළ තොරතුරු පෙළගස්ව ගන්නට ඒ මත පිහිටා තීරණ ගන්නට ඒ තීරණ ක්‍රියාත්මක කිරීමට ශක්තියක් ඒ පුද්ගලයා තුල තියෙන්න ඕන. දේශීය ආදායම් සේවයේ බදු නිලධාරීන් සඳහා විභාගයක් පවත්වනකොට දිනලද තොරතුරු විශ්ලේෂණය කරලා අදාළ නිගමන වලට එන්නට පුළුවන්කම අදාළ බඳවා ගන්නා පුද්ගලයාට තියෙන්නට ඕන. එවැනි අවස්ථාවකදී ඔහුගේ මේ අභියෝගතා පරීක්ෂණ මෙවැනි පුද්ගලයන් සඳහා පැවැත්වීම යෝග්‍යයි. ප්‍රායෝගික පරීක්ෂණ. ඔබ බඳවා ගන්නට යන වෑද්දුම් කරුවෙක්. ඔබ බඳවා ගන්නට යන පෑස්සුම් කරුවෙක්. ඔබ මැෂින් ඔපරේටර් කෙනෙක් බඳවා ගන්න හදනවා. ඔබ රියදුරෙක් බඳවා ගන්න හදනවා. අදාළ කාර්යය සාර්ථකව ඉෂ්ට කරන්න පුළුවන් ප්‍රමාණය ඔබට සුපරීක්ෂණය කර තෝරා ගැනීමට අවශ්‍ය වෙනවා. ඔබ යම් නියදියක් හෝ යම්කිසි කාර්යයක් පවරා ඔහු ඒ ඉෂ්ට කරන ආකාරයේ පරීක්ෂාවට ලක් කරලා ඒ මත තීරණයක් ගන්න. ඒ තමයි ප්‍රායෝගිකව කරන්නේ. ප්‍රායෝගික පරීක්ෂණ. අය කැමියෙක් ගන්න, ලිපිකරුවෙක් ගන්න, ගිණුම් තබන්නෙක් ගන්න ප්‍රායෝගික පරීක්ෂණයක් කරන්නට පුළුවන්. ප්‍රවීණතා විභාග. යම්කිසි භාෂාවක් හැසිරවීමේ දැනුම මැනීම සඳහා මේ භාවිතා කරන්නට පුළුවන්. රැකියාවේ සඳහන් කරලා තියෙනවා මේ භාෂාවන් පිළිබඳ ලිවීම, කියවීම සහ කතා කිරීමේ ඔබගේ කුසලතාවය අවශ්‍යයි කියලා. රැකියාව නිර්මාණය කිරීමේදී හඳුනාගෙන තියෙනවා මෙන්න මේ භාෂාවන් හැසිරවීමේ හැකියාව ඔබට අවශ්‍යයි කියලා. වඩා සුදුසුයි ප්‍රවීණතා විභාගයක් කරා පරීක්ෂා කිරීම ඒ හැකියාවෙන් යුක්තද යමිදුම් කරුවා කියන එක. අවසාන එක මම ඔබත් එක්ක සාකච්ඡා මනෝවිද්‍යාත්මක පුද්ගලයාගේ පෞරුෂත්වය, ආකල්ප, අගනාකම්, රුචිකත්වයන් පිළිබඳ අවබෝධයක් ගන්න. මේ පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම කළමනාකරණ ආදී රැකියාවන් සඳහා බඳවා ගන්නකොට, කළමනාකරණ අභ්‍යාසලාභීන් බඳවා ගන්නකොට, කළමනාකරණ පුහුණුකරුවන් බඳවා ගන්නකොට, කළමනාකරණ තනතුරු සඳහා බඳවා ගන්නකොට ඔහුගේ හැකියාව අධ්‍යාපන පසුබිම පමණක් නොවේ අදාළ ඔහුගේ අගනාකම් විශ්වාස කිරීම ද ආයතනය සමග ගැලපෙන්නට ඕන විශේෂයෙන් අනිත් අයගෙත් නොගැලපෙන්න ඕන කියනවා නෙමෙයි. මොවුන්ගේ වැදගත්කම වැඩි මෙතනදී.
මේ සඳහා මනෝවිද්‍යාත්මක පරීක්ෂණ කරන්නට පුළුවන්. සමහර වෙලාවට ඔබට ලැබෙන්නට පුළුවන් අනාගතයේදී යම්කිසි ඡායාරූපයක් දීලා කතාවක් නිර්මාණය කරන්නට කියලා. සාමාන්‍යයෙන් සිද්ධ වෙන දේ තමයි ඔබ යම්කිසි වචන කිහිපයක් ලියාගෙන යනකොට ඉන්පසු ඔබේ ඔළුවට ගලාගෙන ඉන්නේ ඔබ ලියන්නේ කතාවක් ඔබේ ඔළුවට ගලාගෙන ඔබ විශ්වාස කරන ඔබ දකින ඔබ හිතන අගනාකම් ඔබගේ චර්යාව ඔබ පිටපත් කර දෙන්නේ ඔබේ චර්යාව. ඊටාත්ම පහසුවෙන් භාවිතා කරන්නට පුළුවන් අදාළ සේවකයන් අදාළ අයදුම්කරුවන් රැකියාව සඳහා සුදුසුද නැද්ද කියන එක තීරණය කරන්නට. දැන් මම ඔබත් එක්ක සාකච්ඡා කරනවා මොනවද මේ ක්‍රමේ තියෙනා වාසි අවාසි පිළිබඳ. ප්‍රථමයෙන්ම මා කැමති ඔබේ අවධානය ගෙනියන්නට වාසි වලට. මොනවද වාසි? තෝරාගැනීමේ ක්‍රමයක් හැටියට විභාග ක්‍රමයේ වාසි. අයදුම්පත් එකින් එක තෝරා ගන්නට පරීක්ෂා කරන්නට ඉන්ටර්විව් තියන්නට සම්මුඛ පරීක්ෂණ කරන්නට ඔබට එකිනෙකා සඳහා වෙන වෙනම කාලය වෙන් කරන්නට සිද්ධ වෙනවා. නමුත් විභාග ක්‍රමේදී එකම කාල පරිච්ඡේදයක් තුල විශාල අයදුම්කරුවන් සංඛ්‍යාවක් පරීක්ෂාවට භාජනය කරන්නට ඔබට අවස්ථාව ලැබෙනවා. සීමිත කාලයක් තුල විශාල පිරිසකගේ යෝග්‍යතාවය අයෝග්‍යතාවය පරීක්ෂා කරන්නට ඔබට මේ පාවිච්චි කරන්නට පුළුවන්. මේ හරහා විශාල තොරතුරු ප්‍රමාණයක් නිර්මාණය වෙනවා. අදාළ අයදුම්කරුවාගේ හැකියාවන් විශ්වාස කිරීම අගනාකම් කුසලතා පිළිබඳ විශාල තොරතුරු ප්‍රමාණයක් නිර්මාණය වෙනවා. ඒ හරහා ඔබට පුළුවන්කම ලැබෙනවා වඩාත් යෝග්‍යතම පුද්ගලයන් අයදුම්කරුවන් තෝරා ගන්නට. සිතන්න ඔබ සඳහන් කරේ උපාධිධාරීන් සඳහා අයදුම් කළ හැකි කියලා. උපාධිධාරීන් සියලු දෙනාම අයදුම් කරලා තියෙනවා. ඔබ තෝරා ගන්නට හදන්නේ 3 දෙනයි කියලා හිතන්න. ඔබට තියෙනවා අයදුම්පත් 1000 2000. ඇත්ත අයදුම් කිරීමට සුසුකම තමයි උපාධිය. නමුත් ආයතනයේ ගන්න එතනින් වඩා සුදුසු යෝග්‍යතම පුද්ගලයන්. මේ එකම සුදුසුකම තියෙනා වූ අය අතරින් වඩාත් යෝග්‍යතම සුදුසුම පුද්ගලයන් තෝරා ගැනීම සඳහා මෙම විභාග ක්‍රමය පාවිච්චි කරන්නට පුළුවන්. ඔවුන් අතර පවත්නා වෙනස්කම් හඳුනා ගැනීමට මෙම ක්‍රමය පාවිච්චි කරන්නට පුළුවන්. සමහර තවත් වැදගත් දෙයක් තමයි සම්මුඛ පරීක්ෂණයකදී හඳුනාගත නොහැකි බොහෝ දේ විභාගයකදී හඳුනා ගන්නට පුළුවන්. සම්මුඛ පරීක්ෂණයකදී සමහර වෙලාවට රංගපානවා. නියම ස්වභාවය දැනගන්නට බැහැ, දකින්නට නැහැ සම්මුඛ පරීක්ෂණයකදී. අයදුම්කරුවා රංගපෑමක් ඉදිරිපත් කරනවා. සමහර දේවල් අපිට සම්මුඛ පරීක්ෂණය හරහා කිසිසේත් එළියට ගන්නට බැහැ. නමුත් එවැනි තොරතුරු ඔහුගේ කුසලතාවයන්, විශේෂ හැකියාවන් ආදී එලි දක්වා ගැනීමට මෙම විභාග ක්‍රමය පාවිච්චි කරන්නට පුළුවන්. ඒ වගේම මේ අපක්ෂපාතී රහසිගතව සකස් කරන ලද ප්‍රශ්න පත්‍රයක් කරා එකම අවස්ථාවක නිවැරදි සුපරීක්ෂණයක් යටතේ ඔබ විභාගයක් පවත්වනවා. මෙය අපක්ෂපාතී වාස්තවික දෙයක් තෝරා ගැනීමක්. එහි මේ තියෙනා තවත් වාසියක්. මේ අවාසිද නැත්තේ නොවේ. මෙහි අවාසි ඇත. මොනවද මේ අවාසි?
අති විශාල සංඛ්‍යාවක් ඔබට තියෙනවා අයදුම්පත්. ඔබ මේ සියල්ලටම විභාගයක් පවත්වන්නට ගියොත් ඒ සඳහා දරන්නට වෙන පිරිවැය අධිකයි. එවැනි අවස්ථාවක ඔබ තීරණය කළ යුතුයි වඩා සුදුසු ක්‍රමය අඩු කර ගැනීම සඳහා අයදුම්පත් සංඛ්‍යාව අඩු කර ගැනීම සඳහා කොමන ක්‍රමයක් භාවිතා කළ යුතුද යන්නේ. විභාගයක් කියන දේ ඔබ දන්නවා. ඔබ විභාග වලට සෑහෙන මුහුණ දෙනවා. එම අවස්ථාවේදී ඔබේ තියෙන මානසික තත්ත්වය, ඔබේ අභිපේරණය ආදී දේවල් මේ විභාග ප්‍රතිඵල වලට ඍජු ලෙස බලපානවා. ඔබගේ දක්ෂතාවයන්, හැකියාවන්, කුසලතාවයන් යටපත් වෙන්න පුළුවන් අවස්ථාවකදී මේක තිබුණොත් සමහර විට මේ මතම සේවකයන් තෝරගන්නට, අයදුම්කරුවන් තෝරගන්නට ගියොත් ඒ සමහර වෙලාවට සාර්ථක ප්‍රතිඵල ගෙන දෙන්නේ නැහැ. මේ විභාග ක්‍රමය හරහා සියල්ලම හොයාගන්නට බෑ. ඔබ හිතන්න ඔබ ගන්න හදනවා පිළිගැනීමේ නිලධාරිනියක්. ඔබ උන්ට විභාගයක් තියෙනවා ඔවුන්ගේ කුසලතා හඳුනා ගැනීමට. ඔබ පාවිච්චි කරනවා විභාගයක්, ප්‍රවීණතා විභාගයක් විවිධ භාෂාවන් හැසිරීමේ කුසලතාවය පරීක්ෂා කරන්න. ඉතාමත්ම දක්ෂ හොඳම ප්‍රතිඵල ඇවිල්ලා තියෙනවා. අනේ මේ අයදුම්කාරී අයදුම්කරුවා ගොත ගහනව උත්තර දෙනකොට මොහු සුදුසුද පිළිගැනීමේ නිලධාරිනියක් හැටියට පාවිච්චි කරන්නට, යොදා ගන්නට සුදුසු නෑ. ඒ කියන්නේ විභාගයකින් සෑම දෙයක්ම පිළිබඳවම ඔබට ලබා ගන්නට බැහැ තොරතුරු. මේ එක් ක්‍රමයක්, එකම ක්‍රමය නොවේ.